Hello hello boys and girls. ඔන්න ඉතින් තවත් සුපිරිම සුපිරි අප්කමින් ඉවෙන්ට් එකක් අරන් වෙලා තියෙනවා. ඉතින් මේ ඉවෙන්ට් එක ගැන කිව්වොත් එහෙම මචං මේ ඉවෙන්ට් එක වෙනවා මේ සමුරයි රිටර්න් එකත් එක්කම අපිට කැප්චර් 3 Naruto capture 3 return එක ගියා කතාවක් තියෙනවා. හරියටම වැඩි විස්තරයක් අපි කතා කරන්න කලින් අපි වීඩියෝ එකට ගිහින් එමු. අනිවාර්යෙන් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ෂෙයා කරලා ලයික් කරලා තියාගන්න, බෙල් අයිකන් එක ඕල් දාලා තියාගන්න. මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට වීඩියෝ එක ළඟටම ගෙන්න ගන්න ඕන නම් බෙල් අයිකන් එක ඕල් දාලා තියාගන්න. එහෙනම් වීඩියෝ එකෙන් සෙට් වෙමු. අද මම වීඩියෝ එක පටන් ගද්දිම ගෙනල්ලා තියෙනවා ටෝකන් වීල් ඉවෙන්ට් එකක්. මේ ඉවෙන්ට් එක අපිට රිටර්න් වෙනවා මෙන්න මේ වගේ බන්ඩල් සෙට් එකක්. ෆීමේල් බන්ඩල් එකක් දෙකක් විතර දෙකක් විතර රිටර්න් වෙනවා. ඒ වගේම ඔයාලා ආසම ආසම තව සුපිරිම සුපිරි බන්ඩල් එකක් රිටර්න් වෙනවා කියලා තියෙනවා. මචං මේක ගත්ත හැකි අපිට ජෙම් 1500කින් 1900කින් වගේ ගත්ත හැකි. මේකේ මේ බන්ඩල් එක මචං ගැන කිව්වොත් එහෙම අම්මට සිරි සුපිරිම බන්ඩල් එකක්, කොල්ලගේ ඔක්කොම ආස බන්ඩල් එකක්. මේ වගේ ඉවෙන්ට් දැනගන්න ඕන නම් අනිවාර්යෙන් ෂෙයා කරලා තියාගන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න. ඉතින් හරි බං MP44 ටික එනවා කියලා තියෙනවා. හැමෝම කියන 80ක් විතර මචං මේ ඉවෙන්ට් එක එන්න ඉඩ තියෙනවා කියලා. හරියටම කන්ෆර්ම් ඩේට් එකක් නෑ මේ ඉවෙන්ට් එක ගැන. අපි බලමු ඉස්සරහට මේ ඉවෙන්ට් එක එයිද කොහොමද කියලා. මේ මාසේ හරි ඊළඟ මාසේ හරි තමයි එන්න ඕනේ. හරි නම් හැමෝම ජෙම් රෙඩි කරන් තියාගන්න. මේ වගේ ඉවෙන්ට් කවර් කරන්න ඕන නම් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මේ වගේ ඉවෙන්ට් කලින්ම දැනගන්න ඕන නම් හරි. ඉතින් ෆේඩඩ් වීල් ඉවෙන්ට් එක කරන් ඇවිල්ලා තියෙනවා. ඔයාලා දන්නවා ඇති මෙන්න මේ මේක රිටර්න් කරන්න තියෙනවා කියලා. කැරකෙන පුටුවේ මචං ගැම්මට ඇවිල්ලා තියෙන්නේ. මොකද ඩූප් බොස් කියලා මචං මේ ඇනිමේෂන් එකේ නම තියෙන්නේ. අනිවාර්යෙන් සුපිරිම සුපිරි ඇනිමේෂන් එකක් මචං මේක. ඔයාලට ජෙම් 1600ක් ඒ වගේ රෙඩි කරන් තියාගන්න අනිවාර්යෙන්. මේක ගත්ත හැකි හැමෝම ජෙම් 9ට උනත් මේක ගත්ත හැකි. හැමෝම තියාගන්න ඔයාලගේ ලක් එක පිට තමයි මේ වගේ ඉවෙන්ට් කවර් වෙන්නේ මචං. හරිද? ඒ නිසා කලින්ම ජෙම් රෙඩි කරන් තියාගන්න. හැමෝම කැමති Naruto Capture 3 return වෙනවා කියලා මචං කියලා තියෙනවා ගරි රෑකෙක්. හැමෝම කියලා මේක හැමෝම කියනවා මේක රිටර්න් වෙනවා කියලා. ඒ වුණාට ඩේට් එකක් තව කන්ෆර්ම් වෙලා නෑ මචං. ඔයාලා Naruto එකේ මචං කලින් Naruto Capture 2 එකේ මචං ඔයාලා පෙරළියක් කරා මචං ගරින එකෙන් ඉල්ලපු නිසා ඔන්න තවත් Naruto Capture 3 එකක් දීලා තියෙනවා. ඉතින් මේ වගේ ඇනිමේෂන් ටික කිව්වොත් එහෙම අම්මට තේරෙන සුපිරි මචං. හරිද? ඔයාලා දන්නවා ඇති දාගෙන සෙල්ලම් කරපු කට්ටිය දන්නවා ඇති ඇනිමේෂන් එකේ ලුක් එක. හරි ඉතින් මේක රිටර්න් වෙනවා කියපු ඩේට් එක නෑ. මං රිටර්න් වෙන ඩේට් එක ආපුවම මං අනිවාර්යෙන් ඔයාලට කියනවා. එතකන් මචං වීඩියෝ එකෙන් සෙට් වෙලා ඉන්න. අනිවාර්යෙන් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න. හරිද? හරි මං ඉතින් සොම්බි සමුරයි ඉවෙන්ට් එක රිටර්න් වෙනවා කියලා මචං තියෙනවා. ගරේන එකෙන් කන්ෆර්ම් කරලා මං හිතන්නේ මේ මාසේ හරි අගෝස්තු මාසේ හරි රිටර්න් වෙනවා කියලා තමයි මේ ගරේන එකෙන් කියලා තියෙන්නේ. ඉතින් මචං මේක කිව්වොත් එහෙම හැමෝම බලන් හිටපු ඉවෙන්ට් එකක් එන්න ආසාවෙන් බලන් හිටපු ගන්න ආසාවෙන් බලන් හිටපු ඉවෙන්ට් එක මචං. ඔන්න ඉතින් ගරේන එකෙන් කන්ෆර්ම් කරලා තියෙනවා එනවා කියලා. මේ මචං ඩයමන්ඩ් යයි ගෙන ගානක් යයි ඔයාලා දන්නවනේ සිංගප්පූරු සර්වර් එකට මචං ගරීනා සලකන විදිය ආයිත් හිතා ගන්නවත් බැරි විදියට මචං සලකන්නේ. සොම්බි සමුරයි ඉවෙන්ට් මේක කිට් එක විතරක් එනවා මචං මේ ටෝකන් වීල් එකේ කෑලි 500ක් මචං. ඉතින් හරි ඉතින් හරි බං ඉතින් ඔයාලා මේකට ජෙම් 5000ක්වත් රෙඩි කරලා තියාගන්න ඉන්න ගරීනා මචං අපිට මේක සලකනවනේ බං සුපිරියන සලකනවනේ. ඒ නිසා ඔයාලා ජෙම් ගොඩක් ලෑස්ති කරන් දියන් ඉන්න හරිද? ආසාවෙන් බලන් හිටපු කට්ටියට ඉතින් පොඩ්ඩක් දන්නවනේ පොඩ්ඩක් හිත රිදෙන ගානට හදලා තියෙන මචං ගරීනා අපිව. හරි බං ඉතින් තවත් සුපිරිම සුපිරි ඉවෙන්ට් එකකින් එනකම් මචං ඔයාලා සබ්ස්ක්‍රයිබ් කරමු ලයික් කරමු වීඩියෝ එක බලමු මචං ඔය කට්ටියට ගොඩක් ආදරේ. හරි ඉතින් එහෙනම් මම ගිහිල්ලා එන්නම්. ඔයාලා සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න. එහෙනම් බයි බයි කොල්ලෝ කෙල්ලෝ සෙට් එක අපි ගියා.